ඉතින් ඔන්න අදත් මගේ යාළුවෝ හැමෝම කලුපත YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද ඔයගොල්ලෝ thumbnail එක දැක්කනම් හිතනවා ඇති මොකද්ද මේ AliExpress පාවිච්චි කරන කට්ටියට ගෙනාපු සුබ ආරංචිය කියලා. කලින් AliExpress එකකින් බඩු order කරන කට්ටියට ලොකු ප්‍රශ්න ආවා. ඒ කියන්නේ free shipping වගේ දේවල්. අද වෙනකොට ඔන්න ඔයගොල්ලන්ට AliExpress එකකින් මේ හැම දෙයකටම හොඳ උත්තර ටිකක් අරන් ඇහිලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකට ගිහින් බලමු මොනවද මේ AliExpress එකෙන් ආපු අලුත්ම සුබ ආරංචි ටික කියලා. පළවෙනි ආරංචිය තමයි රුපියල් 2 බාණ්ඩ. ඕගොල්ලන්ට පේනවා මගේ අතේ තියෙන මේ hand free එක. Bluetooth hand free දෙකක් USB mini cable එකෙන් තමයි charge කරන්න තියෙන්නේ. සාමාන්‍යයෙන් සතියක් විතර පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා මේක එකපාරක් charge කරනාට පස්සේ. මේක මම ගත්තේ රුපියල් 2කට ගත්තොත් ඔයගොල්ලෝ පුදුම වෙනව නේද? ඔව්. ඕගොල්ලන්ට මේ chance එක ආයෙත් තවක් ඔන්න AliExpress එකකින් දීලා තියෙනවා. මේක හැබැයි ඕගොල්ලන්ට හම්බෙන්නේ ඕගොල්ලෝ order කරන පළවෙනි order එකෙන් විතරයි. ඔයගොල්ලෝ AliExpress එකට log වෙලා ඔයගොල්ලෝ දාන පළවෙනි order එක මේ විදිහට රුපියල් 2කට ලබා ගැනීමේ හැකියාව තියෙනවා. හැම එකක්ම නෑ සීමිත බාණ්ඩ ප්‍රමාණයක් විතරයි තියෙන්නේ. ඔයගොල්ලන්ට මේ වගේ සාමාන්‍ය වටින දෙයක් බලලා ගන්න පුළුවන්. මොකද මේක ලංකාවේ මුදලින් වෙනකොට රුපියල් 4000ක් 4900ක් විතර වෙනවා. ඒ කියන්නේ මම මේක දැන් අරගෙන මාස 6ක් විතර වෙනවා. මාස 6ක් කළා තාම හොඳට පාවිච්චි කරන වගේ මෙතන තියෙන මේකේ ටච් ස්ක්‍රීන් එක. ඔයගලන්ට ඕන නම් මට කමෙන්ට් එකක් දාලා තියන්න මම ඔයගලන්ට මේක ඕඩර් කරන විදිහත් වීඩියෝ එකකින් ඉස්සරහට අරගෙන එන්න. ඒ වගේම දෙවෙනි සුභාරංචිය තමයි ඔයගලන්ට අරන් එන AliExpress එකේ දීපු free shipping. මීට මාස 6කට විතර කලින් AliExpress එකෙන් free shipping අයින් කරලා තිබ්බ මේගොල්ලෝ. ඔන්න ඉතින් මේ වෙනකොට මේගොල්ලෝ ආයෙත් free shipping අරගෙන ඇවිල්ලා තියෙනවා. මේ free shipping අයින් කරලා තිබ්බේ ලංකාවට විතරක් කියලා සමහරක් අය කිව්වට ඇත්තටම නෑ. ඒක මුළු ලෝකෙටම පොදුවේ තමයි මේගොල්ලෝ ක්‍රියාවට නංවලා තිබ්බේ. ඒ කියන්නේ ලෝකෙ මොන රටේ හිටියත් ඔයගොල්ලන්ට AliExpress එක හරහා free shipping වලින් බාණ්ඩ මිලදී ගැනීමේ හැකියාව තිබුණේ නැහැ. ඒගොල්ලන්ගේ සිස්ටම් එකේ පොඩි චේන්ජ් එකක් කරලා තිබ්බා. ඒක නිසා තමයි මේ වෙනස්කම් ඒගොල්ලෝ සිද්ධ කරලා තියෙන්නේ. ඔන්න මේ වෙනකොට ඔයගොල්ලන්ට ආයෙත් පුළුවන් AliExpress එකේ free shipping හරහා නැවතවතාවක් බාණ්ඩ මිලදී ගන්න. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අපි ඉස්සර ඩොලර් 2ක වගේ බාණ්ඩයක් මිලදී ගත්තොත් තව ඩොලර් 2ක් 3ක් විතර ඇඩ් වෙනවා මේගොල්ලන්ගේ shipping වලට. එහෙම වෙච්චහම අපි සාමාන්‍යයෙන් බාණ්ඩයක් ගන්න කියලා ගියාට ඒක ඕඩර් කරන්නේ නැහැ. මොකද ඒ shipping ගාස්තුත් එක්ක ඇඩ් වෙච්චහම ලොකු මුදලක් වෙන නිසා. මොකද මේ වෙනකොට ලංකාවේ ඩොලර් එකට සාපේක්ෂව රුපියලේ අගයත් ගොඩක් ඉහළ ගිහින් තියෙනවා. ඔන්න ඒ ප්‍රශ්න ඔක්කොටම දැන් හරි ඔයගොල්ලන්ට විසඳුම ලැබිලා තියෙනවා. ඒ කියන්නේ ඔන්න ඔයගොල්ලන්ට අද ඉඳන් ඕඩර් කරන්න පුළුවන්. Taman කැමති බාණ්ඩයක් free shipping වලින්. මේක ඔයගොල්ලන්ට තැපෑලා හරහා තමයි ලැබෙන්නේ. හැබැයි තාමත් පොඩි ප්‍රශ්නයකට තියෙන්නේ ලංකාවට මේ බාණ්ඩ එව්වට ලංකාව හරහා එනකොට ගොඩක් බාණ්ඩ මිස් වෙනවා. මගේ සාමාන්‍යයෙන් බාණ්ඩ දෙක තුනක්ම නැතිලා තියෙන ඕඩර් කරාට මට ලැබුණේ නැහැ. ඒගොල්ලෝ ශ්‍රී ලංකාවට එව්ව කියලා දැනුම් දීලා තිබුණත් ලංකාවේදී තමයි මේවා මිස් වෙලා තියෙන්නේ. ඔය වගේ පුංචි ගැටලු ටිකක් තමයි තියෙන්නේ. ඔන්න ඒ ගැටලු වලට නම් ඇත්තට මේගොල්ලෝට දුස් කියලා වැඩක් නැහැ. මොකද ලංකාවේ සිස්ටම් එකේ වරද තමයි ඒක ගොඩක්ම. ඉතින් ඔන්න ඔයගොල්ලන්ට දැන් පුළුවන් මම කිව්වා වගේම free shipping එකෙන් වගේම රුපියල් 2කට නැවතත් AliExpress එකෙන් බාණ්ඩ මිලදී ගන්න. අද වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්නේ නැති කියලා හිතනවා. ඒ වගේම මේ වගේ අලුත්ම තොරතුරු ඔයගොල්ලන්ට දැනගන්න ඕන නම් මගේ YouTube channel එක subscribe කරලා bell icon එක touch එකේ තියාගන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ යාළුවන්ට බලන්න ඕන නම් මේ වීඩියෝ එක අනිවාර්යෙන් share කරන්න. අදට ගිහින් එන්න ඔයාලා හැමෝටම සුබ දවසක්. ඊගා වීඩියෝ එකෙන් අපි ආයෙත් හම්බෙමු.